හරි. 2025 O level commerce paper එකේ MCQ 40 උත්තර බලන්නයි අපි මේ යන්නේ. එතකොට මම මෙතනදී ඉක්මනට ඉක්මනට දරුවෝ උත්තර ටික කියාගෙන යන්නම්. ඔයාට ෂෙයා කරන්නම්. අපි පස්සේ දවසක මේ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරමු. ඒ වගේම සෙකන්ඩ් පාර්ට් එකේ උත්තර ටිකත් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉදිරි දවස්වල. අපි එහෙනම් බලමු උත්තර ටික. මේ උත්තර ටික කියන්නේ අපේ ළමයින්ගේ ඉල්ලීම හින්දා ඒ නිසා අවශ්‍ය අය බලන්න. පළවෙනි එක. පළවෙනි එකට උත්තරේ අංක 4, දෙවෙනි එකට උත්තර අංක 2, තුන්වෙනි එකට උත්තර අංක 3, හතරවෙනි එකට උත්තර අංක 3, පහට 1, හයට 2, හතට 1, අටට 1, නවයට 3, 10ට 4, 11ට 3, 12ට 1, 13ට 3, 14ට 2, 15ට 2, 16ට 4, 17ට 4, 18ට 3, 19ට 1, 20ට 2. ඊළඟට 21ට 4, 22ට 2, 23ට 3, 24ට 1, 25ට 2, 26ට 4, 27ට 3, 28ට 3, 29ට 2, 30ට 4. ඊළඟට 31ට 4, 32ට 2, 33ට 4, 34ට 3, 35ට 4, 36ට 3, 37ට 3, 38ට 3, 39ට 2, 40ට පිළිතුරු අංක 2. ඒ වගේම මේ ෆස්ට් පාර්ට් එක සාකච්ඡා කරන ක්ලාස් එක, ඒ වගේම සෙකන්ඩ් පාර්ට් එකේ උත්තර ටිකත් ඔයාලට බලාපොරොත්තු වෙන් ඉන්න පුළුවන්. එහෙනම් බලන්න ඕන අය බලලා උත්තර ටික චෙක් කරගන්න. අපි ආයෙ හම්බ වෙමු.